අයිබෝවන් අද දෙරන බිග් ෆෝකස් සමගව සජීවීව එකතු වෙන්නේ. ඉතින් අද විශේෂයෙන්ම ජාත්‍යන්තර ආබාධ සහිත වූවන්ගේ දිනය එය මතකට තියෙනවද කියන එක ප්‍රශ්නයක්. නමුත් දවස මතක් කරන්නට ඕන. මොකද දවසත් එක්ක විතරක් නෙවෙයි හැමදාම කතා බහට ලක් කරන්න ඕන මාතෘකාවක්. මාතෘකා ගොඩක් තියෙනවා සුලිසුලං සහ වෙනත් දේවල් පිළිබඳව. නමුත් ඒවා කතා කරන්නට වඩා අදවත් අඩු ගානේ ඔවුන් එක්ක මේ සංවාදය ගොඩනගන්න පුළුවන් වුණොත් ඒක වැදගත් වෙනවා. ඒ හින්දා අපි හිතුවා අද ඒ වෙනුවෙන් වෙන් කරන්න වැඩසටහන අපිත් එක්ක සම්බන්ධ වෙනවා. ඒ අනුව අද මේ වැඩසටහන සඳහා ආබාධ සහිත පුද්ගල සංවිධාන ඒකාබද්ධ පෙරමුණ වෙනුවෙන් එහි සභාපතිනිය රසාංජලි පතිරගේ මහත්මිය අයිබෝන් පිළිගන්නවා. ඒ වගේම අපිත් එක්ක සම්බන්ධ වෙනවා අද ශ්‍රී ලංකා පොදු ජන සහකම්පන සංවිධානය වෙනුවෙන් එහි සභාපති ප්‍රසන්න වික්‍රමසිංහ මහත්මයා අයිබෝන් ඔබත් පිළිගන්නවා. ඒ වගේම අපිත් එක්ක සම්බන්ධ වෙනවා අද ආබාධ සහිත පුද්ගලයන්ගේ වෙල්ලස්ස සංවිධානය වෙනුවෙන් එහි සභාපති ටිකිරි කුමාර ජයවර්ධන මහත්මයා ආයිබෝන් ඔබත් පිළිගන්නවා. ඒ වගේම අපිත් එක්ක සම්බන්ධ වෙනවා අද මේ අවසර ශ්‍රී ලංකා බිහිරි වූවන්ගේ මධ්‍යම සම්මේලනය වෙනුවෙන් එහි සභාපති බ්‍රයන් සුසන්ත කොඩිතුවක්කු මහත්මයා ආයිබෝන්. ඉතින් එතුමාට අපි කියන දේ ඇහෙන්නේ නැහැ. ඉතින් නමුත් එතුමගේ හඬ අපිට මේ අවස්ථාවේදී ලබා දෙනවා කැලුම් සමරවික්‍රම මහත්මයා මේ ස්ථානයේ ඉඳලා පරිවර්තකයෙක් විදිහට සංඥා භාෂා පරිවර්තක විදිහට ඔබට වැඩසටහන පුරාවටම පුළුවන් වේවි එතුමා ඒ වැඩසටහනේ කියන දේවල් සම්බන්ධයෙන් පැහැදිලි අවබෝධයක් ලබා ගන්න. අපි මුලින්ම ගත්තොත් අද දැන් මේ වගේ දවසක් වෙන් කිරීම ඉතාම වැදගත් වෙනවනේ. එතකොට ලෝකේ මේ වගේ දවසක් වෙන් කරේ කොයි කාලෙද? මේක ඇත්තටම වෙන් කරේ චතුර 1998 තමයි කියන්නේ ජාත්‍යන්තර තැනැත්තන් සඳහා ජාත්‍යන්තර දිනයක් ආබාධ සහිත තැනැත්තන් සඳහා වෙන් කරන්න ඕනි කියලා. ඒ අනුව 1998 ඉඳන් තමයි මේ දිනේ වෙන් කරන්නේ හැම අවුරුද්දෙම දෙසැම්බර් මාසේ 3 වෙනිදා. ඔව්. දැන් මේ දිනයට සමගාමීව ලංකාවේ එතකොට මේ එක දැන් අපි උදාහරණයක් විදිහට ආබාධ සහිත වූවන් කිව්වම මොකද්ද මේ නිර්වචනේ කොතනින්ද ඒක බෙදෙන්නේ? අපි උදාහරණයක් විදිහට ආබාධ කියලා මොනවද අපි පිළිගන්න ආබාධයන් කොහොමද මේ එකතුව හැදිලා තියෙන්නේ? ඔව් ඇත්තටම මේක ඇවිල්ලා අපි එක්සත් ජාතීන්ගේ සංවිධානයේ නිර්වචනයක් දීලා තියෙනවා. ආබාධිත භාවය කියන්නේ ක්‍රමෙන් පරිණාමය වෙන දෙයක්. ආබාධ සහිත භාවය වැඩි වීම සහ ඒ දේවල් වෙන්නේ සමාජයේ සහ සමාජයෙන් තියෙන බැරියර්ස් ඒ කියන්නේ බාධක ඒ වගේම ආකල්ප මේ හරහා තමයි ආබාධිත පුද්ගලයාට තමන්ගේ කටයුතු ස්වාධීනව කරගන්න බැරි වෙන්නේ. එතකොට අපි ගත්තොත් ආබාධ සහිත වර්ගීකරණයක් විදිහට දුෂ්‍යාබාධිත, ශ්‍රව්‍යාබාධිත, ශාරීරික ආබාධිත, බුද්ධිමය වුණතා ඒ වගේම මානසික ආබාධ කියන එකත් මේ ගණයට වැටෙනවා. ප්‍රශ්න කිහිපයක් තිබෙනවා. ඔබට ඇති සමහර විට ඔබ ආබාධ සහිත පුද්ගලයෙක් වෙන්නට පුළුවන්. ඒ වගේම එහෙම නැත්නම් සාමාන්‍ය සමාජයේ සාමාන්‍ය තත්ත්වයේ ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් ඔබට එදිනදා මුහුණ දෙන ගැටලු සහ මේ දේවල් පේනවා ඇති. ඔබටත් ප්‍රශ්න යොමු කරන්න පුළුවන් අද දෙන ලයිව් ඔස්සේ කියලා මේ අවස්ථාවේ අප මතක් කර සිටිනවා. විශේෂයෙන්ම මේ අවස්ථාව වැදගත් අවස්ථාවක්. මම හිතන්නේ සංවේදී හැමදෙනාම අපි කතා කරන්නට ඕන මොනවද කියලා අපහු පාරක් හිතලා බලන්නට පුළුවන් මේ වෙලාවේ. විශේෂයෙන්ම ප්‍රසන්න වික්‍රමසිංහ මහත්මයා ඔබතුමාට මොකද්ද තියෙන ආබාධ සහිත තත්ත්වය ඉස්සෙල්ලම? මම පූර්ණ වශයෙන්ම දෘශ්‍යාබාධ සහිත කෙනෙක්. මුකුත් සෙවනලි මුකුත් පේන්නේ නැහැ නේ 100%ක්ම. එතකොට ලංකාවේ කොච්චර දෘශ්‍යාබාධිත පිරිසක් ඉන්නවද? චතුර 2011 ජනසංගණන වාර්තා එක බැලුවම ලංකාවේ සමස්ත ආබාධ සහිත ප්‍රමාණය ගත්තොත් 16,18,000ක ආසන්න වශයෙන්. මේකෙන් වැඩිම ප්‍රමාණයක් දෘශ්‍යාබාධ සහිතයි. ආසන්න වශයෙන් ලක්ෂ 9ක වගේ ප්‍රමාණයක් දෘශ්‍යාබාධිතයි කියලා තමයි මේ ජනසංඛ්‍යා ලේඛන වාර්තා අපිට සඳහන් කරන්නේ. ඒ කියන්නේ ලක්ෂ 16ක් සම්පූර්ණයෙන්ම ගත්තම ඒකෙන් ආබාධිත තත්ත්වයේ ඉන්නෝ ලක්ෂ 9කට ඇස් පේන්නේ නැහැ. අඩු ගානේ සම්පූර්ණ පේන්නේ නැත්නම් සාමාන්‍ය සියලු දෙනා මේ පෙනීමේ යම් කොටස් විග්‍රහ වෙනවා මේ වෛද්‍ය විද්‍යාත්මකව. සමස්තයක් ගත්තොත් කුමන හෝ දෘශ්‍යාබාධ සහිත තත්ත්වයකින් මේ කණ්ඩායම පෙළෙනවා මේ චතුර. මේ හැම ආබාධයකටම විවිධ තත්ත්වයන් තියෙනවා. ඒ කියන්නේ තරාවන් තියෙනවා. දැන් දෘශ්‍යාබාධ සහිත තත්ත්වය ගත්තොත් B1, B2, B3 ආදී වශයෙන් ඒ අල්ප දෘෂ්ටික තත්ත්වය දක්වා පල්ලෙහාට මේකේ යම් වර්ගීකරණයන් තියෙනවා. මේක තාම සංකීර්ණයි. ලංකාවේ මේ වර්ගීකරණය හරියටම අපි තාම මැන බලලා නැහැ. නමුත් ලෝකේ වෙන රටවල උදාහරණයක් විදිහට ඉන්දියාව ඉතාම ඈතක සම්මත කරගත්ත ආබාධ සහිත තත්ත්වයන් සම්බන්ධ වර්ගීකරණ 21ක්. ඉතින් මේ උදාහරණයක් විදිහට දැන් බුද්ධි වුණතා ගත්තොත් එimhe මේ බුද්ධි වුණතා ඇතුළත් ආබාධ සහිත ඒ ඇතුළේ වර්ගීකරණයන් ගණනාවක් තියෙනවා. මේක හරිය සංකීර්ණ විෂයක් චතුර. ඔව්. එතකොට ඔබතුමාගෙන් මම අහුවොත් ඔබතුමා මොන වගේ ආබාධ තත්ත්වයකින්ද පෙළෙන්නේ? මම කායික ආබාධ සහිත ඇවිදීමේ අපහසුතාවයෙන් ඉන්නේ.
එතකොට ටිකිරි මහත්මයා ඔබතුමා වගේ කී දෙනෙක් ලංකාවේ ඉන්නවද සාමාන්‍යයෙන් ආසන්න වශයෙන්? විශේෂයෙන්ම ශාරීරික ආබාධ සහිත තැනැත්තන් පිළිබඳව කතා කරාම 2012 ජනහා සංඛ්‍යා ලේඛන වාර්තා අනුව කියන විදිහට සමස්ත ජනගහනයෙන් ලක්ෂ 6කට ආසන්න ප්‍රමාණයක් 2012 වර්ෂයේ තියෙනවා. නමුත් මේ තත්ත්වය මේ කෙමින් අද වෙනකොට ඊට වඩා වැඩි වෙලා තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ශාරීරික ආබාධ සහිත ගත්තම විවිධ තියෙනවා. ඒ කියන්නේ ඇවිදීමේ අපහසුතාව මොකක් හරි සහායක උපකරණ පාවිච්චි කරන තැනැත්තන් ඉන්නවා. ඒ වගේ විවිධ පරාශයක් ඔස්සේ මේ ආබාධත්ව විකාශනය වෙනවා. බ්‍රයන් සුසන්ද කුඩිතුවක්කු මහත්මයා සාමාන්‍යයෙන් ඇහෙන්නේ නැති අය සම්පූර්ණයෙන්ම මේ අපි කියන දේවල් තේරෙන්නේ නැති අය කොච්චරක් ලංකාවේ ඉන්නවද? ඇත්තම ගත්තොත් ලංකාව පුරාම ගත්තොත් ලක්ෂ 4කට ආසන්න ප්‍රමාණයක් මම හිතන්නේ 2012 සංගණනයට අනුව ඉතින් බිහිරි අයගේ අර්ධ බිහිරි සහ බිහිරි කියන කොටස ඉන්නවා. මම හිතන්නේ ලක්ෂ 4කට ආසන්න ප්‍රමාණයක් වගේ ලංකාවේ ඉන්නවා. ලක්ෂ 4ක්. එතකොට සාමාන්‍යයෙන් අපි ඔය රත්මලානේ පාසලෙන් විතර ගන්නකොට කී දෙනෙක් විතර අවුරුද්දකට එළියට එනවද? මේමයි රත්මලාන ඇත්තටම පටන් ගන්න මම හිතන්නේ අවුරුදු 100 1912 පටන් ගන්න එකක් ආයතනය. ඉතින් මෙතන ඉඳලා මම හිතන්නේ බිහිරි අය විදියට එන්න අඩු වෙලා සමහර තැන්වල අඩු වෙලා තියෙනවා. ඒ වගේ තත්ත්වයන් තියෙනවා. දැන් සමස්තයක් විදිහට අපිට තේරෙනවා මේ කියපු කොටසට අමතරව තවත් පිරිසක් නියෝජනයක් මෙතන නැහැ කියලා. ඒ කවුද? ඒ බුද්ධිවුණතා සහ මානසික ආබාධ සහිත සහෝදරවරු අපිට මෙතෙන්ට සම්බන්ධ කරගන්න බැරි වුණා චතුර මේ ඊටකට සම්බන්ධ ගැටලුවත් එක්ක නැත්නම් මෙහෙම සහ බහුව ආබාධ සහිත අපි සිවියර් ඩිසේබල් කියලා කියන මේ කණ්ඩායමත් අපිට මෙතන සම්බන්ධ කරගන්න ඉඩක් ලැබෙන්නේ නැහැ. ප්‍රායෝගිකව ඒ වගේ තත්ත්වයන් නියෝජනය කරන අය මේ ක්‍රියාවලිය ඇතුළේ ඉන්නවා. මම කැමති ඇත්තට මේ අයට මෙහෙම ඉඩක් ලබා දෙන්න පුළුවන් වුණා නම් ඉතින් ලොකු ඉඩක් වෙන් වෙලා ලොකු අවස්ථාවක් ලැබිය යුතු තැන. නමුත් මම සතුටු වෙනවා මෙහෙම හරි සංවාදයක් ගොඩනගන්න පුළුවන් වෙච්ච එක ගැන අද දෙරණ අපේ කණ්ඩායමට. එතකොට සාමාන්‍ය කෙනෙක් හා ඔබතුමාලා යම් කිසි ශාරීරිකවත් මානසිකවත් හැම අතකින්ම වෙනසක් තියෙනවා. මම අහන්නේ ඒ වෙනස රජයක් විදිහට ඒ වගේම නීතිමය වශයෙන් අපි නිසි පිළිගැනීමකට ලක් කරලා තියෙනවද? ඇත්තටම චතුර අපිට තියෙන්නේ 1996 අංක 28 දරන පනත. මේ පනතේ කාරණා 3ක් විතරයි ආමන්ත්‍රණය අධ්‍යාපනය, සෞඛ්‍ය සහ ප්‍රවේශ පහසුකම්. නමුත් අපි ඊට එහා ගිහිල්ලා අපි 2007 ලංකාව එක්සත් ජාතීන්ගේ ප්‍රඥප්තිය අත්සන් කරනවා. ඊට පස්සේ 2016 දී ඒක අපට අනුමත කරනවා, ඒ කියන්නේ රැටිෆයි කරනවා. මේ වෙනකොට දේශීය නීතිය ඒ අනුව සකස් වෙලා තියෙන්න ඕනේ. ඒතර ඒ කියන්නේ ආවාස සහිතයගේ පනත. මේ පනත ඉතාමත් වැදගත්. මොකද මේ පනත් කෙටුම්පත හරහා තමයි ආබාධ සහිත අයගේ අයිතිවාසිකම් ආරක්ෂා කිරීමට ප්‍රධාන වශයෙන්ම බලපාන්නේ. මේ පනතය දැන් මං හිතන්නේ අවුරුදු 10ක් විතර නීති කෙටුම්පත් එකට යනවා, ආපහු අමාත්‍යාංශයට එනවා, ආයි අදහස් දෙනවා. මේක තාමත් බැරි වෙලා තියෙනවා මේ පැවතිච්ච කිසිම රජයකට මේ පනත ගෙනහල්ලා සම්මත කරගන්න. ඉතින් අපි ඇත්තටම මේක අවස්ථාවක් කරගන්නවා කියන්න මේක නීති කෙටුම්පත් එකයි මේ ආබාධිත ප්‍රජාවයි සහ අමාත්‍යාංශ මේ ඔක්කොම එක මේසෙට ඇවිල්ලා සාකච්ඡා කරලා මේක අවසන් කරලා අඩුම තරමේ ලබන අවුරුද්දේවත් මේ පනත එයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඒක කාගේ අමාත්‍යාංශයටද මේක අයිති තියෙන්නේ? මේ වෙනකොට මම හිතන්නේ ගරු අග්‍රාමාත්‍යතුමාගේ ශේහන් සේමසිංහ මැතිතුමා තමයි මේ විෂය භාරව දැනට කටයුතු කරන්නේ. එතකොට යම් කිසි සංවාදයක් ගොඩ නැගුණොද ගෙවිච්ච දවස්වලවත් අඩු ගානේ දැන් ඡන්ද කාලෙට ඔබතුමන්ලා කතා වෙනවා මට මතකයි ගිය ඡන්ද කාලවල වලදී ඔබතුමන්ලා කතා වුණා හැමෝගෙම ප්‍රතිපත්ති ප්‍රකාශනවල හිටියා ඒ අය මේ දේවල් කරනවා කියලා කිව්වා. අඩු ගානේ මේ වත්මන් රජය බලයට පත් වුණාන් පස්සේ ඔබතුමන්ට සාකච්ඡාවක් හරි දුන්නද? ඒ සාකච්ඡාව තිබුණද? මොකද තත්ත්වය? ඇත්තටම චතුර මේ අපි දැන් අවුරුද්දක් ගිහිලා තියෙනවා. ඒ අවබෝධතා ගිවිසුමක් අත්සන් කරා මම ඒ වගේම ප්‍රසන්න මහත්මයා අපි දෙන්න. ඒකෙදි අපි සහයෝගය දුන්නා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට. ඒ කියන්නේ අපේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට. හැබැයි අවුරුද්දක් ගිහිලා තියෙනවා තාමත් අපිට බැරි වෙලා තියෙනවා එතුමාගෙන් සාකච්ඡාවක් ලබා ගන්න මේ ප්‍රජාවට එතුමා හම්බ වෙන්න. මේ කොවිඩ් තත්ත්වයත් එක්කත් එතුමාගේ කාර්ය බහුලත්වයක් වෙන්න ඇති. නමුත් අපිට ඒ සාකච්ඡාවක් ලබා ගන්න අවශ්‍ය අපේ ලිපි ලේඛන ඉදිරිපත් කරලා තියෙනවා විවිධ නිලධාරීන්ට ඉල්ලීම් කරලා තියෙනවා. අපි දන්නේ නැහැ ඒක ජනාධිපතිතුමාට ගිහිලා තියෙනවද කියලා. නමුත් අදටත් අපිට අපේ මේ කණ්ඩායමට ජනාධිපතිතුමා හම්බ වෙන අවස්ථාවක් ලැබිලා නැහැ. අපි බලාපොරොත්තු වෙනවා අඩු ගානේ ලබන වසරේදීවත් අපි මේ සියලු කණ්ඩායම් වලට අවස්ථාවක් ලබා දෙයි කියලා. කොවිඩ් හින්දා හරි කොවිඩ් නැතුව හරි දීපු ප්‍රතිපත්ති සහ ඒ ප්‍රකාශනයේ අනුව ලබා දුන්නු
ප්‍රකාශයට අනුව ඒ වගේ ඇතිවෙච්ච එකගතාවයන් වලට අනුව කටයුතු කිරීම ඉතා වැදගත් වෙනවා. ඉතින් මේ අය නැත්තම් ඡන්දේ කාලේ විතරක් කතා බහ කරන කොටසක් බවට පත් වෙනවා. මම කැමතියි මේකෙන් ඊට පස්සේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ගත්තොත් 1996 අංක 28 දරන ආබාධිත තැනැත්තන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කිරීමේ පනත අනුව සහජයෙන්ම ඇති වූ හෝ එසේ නොවූ ශාරීරික මානසික හැකියාවන්ගේ යම් ඌනතාවයක ප්‍රතිඵලයක් ලෙස තමා විසින් තමාගේ කටයුතු ඉටු කර ගැනීමට නොහැකි තැනැත්තන් සඳහා නීතිය රැකවරණය ලබා දෙන්න සුරක්ෂිත කරන්න උත්සාහයක් මේ පනත හරහා ලබා දීලා තියෙනවා. ඒ වගේම මේකත් එක්කම ඔබ දන්නවා ලංකාව තුළ විශේෂයෙන්ම සමාජ ආර්ථික ප්‍රවාහය තුළ සමාජයේ මිනිස්සෙකු ලෙස ගොඩනැගීම සඳහා තියෙන අයිතිය 1978 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව මගින්ම මේක නිල වශයෙන් පිළිගැනීමට ලක් කරලා තියෙනවා ලංකාවේ. ඉතින් මේ සියලු දේවල් එක්ක මෙතනින් එහාට කරන්න පුළුවන් දේවල් තමයි මේ වෙනුවෙන් අපි කතා බහට ලක් කරන්න ඕන. ටිකිරි මහත්මයා ප්‍රවේශය ඉතාමත් වැදගත් වෙනවා. ඓතිහාසික නඩු තීන්දුවක් ලබා දුන්නා. මම මේ අවස්ථාවේ අජිත් මහත්මයාව මතක් කරන්න ඕන මේ ස්ථානේ නැති වුණත් ලොකු කැපකිරීමක් කළා මේ කටයුතු වෙනුවෙන් දිගටම හඬ නැගුවා. වරක් අද දෙන්න සම්මාන ප්‍රධානෝත්සවයේ ශ්‍රී ලංකන් ඔෆ් ද ඉයර් සම්මානවලදී එතුමා සම්මානයට පාත්‍ර වෙනවා. මං අහන්නේ ඔබතුමල්ලට මේ ප්‍රවේශයේදී බලපාන දේවල් බස් රථවල සිට බිල්ඩින් වල සිට මාර්ගයේ සිට ගොඩක් කතා බහක් නිර්මාණය වුණා. මොනවද කිරිච්ච යෝජනාවන් ඒවයි මොනවද දැන් ඉෂ්ට වෙලා තියෙන්නේ? ඇත්තටම චතුර ඉතාමත් වැදගත් සහ කාලීන ප්‍රශ්නයක්. මේක ආබාධ සහිත ප්‍රජාව ගත්තාම ප්‍රවේශය ඉතාම වැදගත් වෙනවා. ඒ කියන්නේ ප්‍රවේශය කියන්නේ තැනකින් තවත් තැනකට යන්න තියෙන හැකියාව. එතකොට ආබාධ සහිත ප්‍රජාව විදිහට අපිට ප්‍රධානම ගැටලුව තමයි ප්‍රවේශ පහසුකම්. එය ප්‍රවේශ පහසුකම් ගත්තාම භෞතික ප්‍රවේශය වගේම sannivedana ප්‍රවේශයම වැදගත් වෙනවා. මේක අපි ලංකාවේ ඉන්න සෑම ආබාධ සහිත ප්‍රජාවකටම ප්‍රබල බලපාන දෙයක්. එතකොට අපි දන්නවා 1996 අංක 28 දරන පනතෙන් අපේ ප්‍රවේශ පහසුකම් අයිතිය සනාථ කරලා තියෙනවා. ඒ වගේම අපේ මේ පසුගිය කාලේ අපි අතරින් ඈත්තුණු සමුගත්ත ඔබතුමා මතක් කරා වගේ අදිත් පෙරේරා මහතා විසින් ශ්‍රේෂ්ඨ අධිකරණයට ගොනු කරන ලද නඩු තීන්දුවකින් 2009 ශ්‍රේෂ්ඨ අධිකරණයේ නඩු තීන්දුවක් දීලා තියෙනවා. ඒ වගේම ඒ නඩු තීන්දුව නැවතත් ආයතන 10කට සුවිශේෂී කරලා 2019 4 වෙනි මාසයේ 18 වෙනිදා නැවතත් ඒ ශ්‍රේෂ්ඨ අධිකරණ නඩු තීන්දුව ලබා දුන්නා. නමුත් කියන්න කනගාටුයි ඊටාම සීමිත අපිට යන්න බැරි තැනක තත්ත්වයක තමයි ප්‍රවේශ පහසුකම් තියෙන්නේ. අපි ආබාධ සහිත පුද්ගල සංවිධාන විදිහට දිගින් දිගටම මේ සම්බන්ධව අදාළ පාර්ශ්වයන්ට සංවේදීකරණ වැඩසටහන් කර විශේෂයෙන්ම චතුර අපි දන්නවා විශේෂයෙන්ම අපේ ප්‍රධාන දේ තමයි ප්‍රවේශයත් එක්කම තියෙන টয়ලට් පහසුකම්. ආයතන කීයෙන් කීයකද අපිට තියෙන টয়ලට් පහසුකම් තියෙන්නේ? බස් ස්ටෑන්ඩ් එකක නැහැ. අපි දන්නවා දැන් ඈත ප්‍රදේශවල මේ අපිට විශේෂයෙන්ම ප්‍රවේශ සහිත වැසිකිලි පද්ධතිය තියෙන්න ඕනේ. ඒකෝට පොදු ප්‍රවාහනය තුල අපිට ගමන් කිරීමට බෑ. අපි දන්නවා බස් එකක කොච්චර අපි රටේ තාම මම රෝදුපුටුවේ පාවිච්චි කරන මම බස් රථවල ගමන් කරන නිසා මම දන්නවා මම මොනරාගල දිස්ත්‍රික්කයේ. ඒකෝට මම කොළඹ තමයි රාජකාරී කරන්නේ. ඒකෝට අපි කොහොමද පොදු ප්‍රවාහනේ පරිහරණය කරන්නේ? ඉතින් මහ ජනතාව ඉතින් අපිට උදව් කරන නිසා අපි යනවා. නමුත් ඒක කොච්චර අපේ අයිතිවාසිකමක් උල්ලංඝනය වෙවීමද? ඒක නිසා අපි මේ අපේ රටේ තුල මේ තියෙන ප්‍රවේශ පහසුකම් සම්බන්ධව සහ අපි පසුගිය කාලේ කතා බහ වුණා පතුල් පහත බස් ගෙන්නන. නමුත් ඒවා ගෙනත් තියෙන හයිවේ යන බසුත් ඒවා ඊට වඩා අපිට ප්‍රවේශ වෙන්න බෑ. ඒ වගේම තමයි කතනාබාධ සහිත ප්‍රජාවට බුද්ධාබාධ සහිත ප්‍රජාවට එතනත් ප්‍රවේශ පහසුකම් කතා කරනවා. එතකොට අනිවාර්යයෙන්ම මම හිතන්නේ මේ සංවාදය තවදුරටත් අපි ගොඩනැගිය යුතු සංවාදයක්. ප්‍රශ්න ගණනාවක් තියෙන ඔබේ යොමු වෙන අපි කෙටි විරාමයකට යොමු වෙලා ඇවිත් ඔබට මේ සවිස්තරාත්මකව මේ තොරතුරු ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔබ යාලිත් අද දෙරන බිග් ෆෝකස් සමග එකතු වෙන්නේ. අද විශේෂ දවසක්. ඒ හින්දා තමයි අපි මේ විශේෂත්වය ලබා දීලා තියෙන විශේෂයෙන්ම ආබාධ සහිත ඌවන් වෙනුවෙන් අඩු ගානේ මේ එක දවසක් හරි කතා කරන්න ඕන කියන කතාව අපි ඉදිරිපත් කරන්නේ. නැත්නම් ඒ අයට අදත් නැති වුණොත් හැමදාම දවසක් නැති වෙයි කියලා හිතනවා. ඒ හින්දා බ්‍රයන් මහත්මයා දැන් ගොඩ දෙනෙක් පාරේ යනකොට ඔබතුමන්ලට මාර්ගයේදී තියෙන ප්‍රශ්න තමයි වාහන එනවා සමහර වෙලාවට ඒවා සද්ද ඇහෙන්නේ නැහැ. නමුත් ඔබතුමාලගේ සමහර කොටසක් ඉන්නවා ඇහෙන්නෙත් නැහැ, පේන්නෙත් නැහැ. එතකොට මේ අයට අවශ්‍ය තරම් අනිවාර්යයෙන්ම තව කෙනෙකුගේ පහසුකමක් අවශ්‍ය වෙනවා. මෙතුමා වගේ කෙනෙක් එහෙම නැත්නම් ආර්ගේ ගමන් කරනකොට කෙනෙක් අවශ්‍ය වෙනවා. එතකොට ඒ ප්‍රමාණවත් තරම් පිරිස් ඉන්නවද ඒ වෙනුවෙන් උදව් කරන්න? සංඥා භාෂාව ඉගෙන ගත්ත කට්ටිය ලංකාවේ ඉන්නවද? කොපමණ පමණ පිරිසක් ඉන්නවද?
හොඳ ප්‍රශ්නයක්. ඇත්තටම ලංකාව ගත්තොත් ලංකාවේ ලක්ෂ 4ක් ඉන්නවා බිහිරි සහ කතන ආබාධ සහිත අය. ඒතර පරිවර්තකයෝ ඉන්නේ බොහොම සීමිත පිරිසක්. ඒකට සමහර අය සහති කළත් සංඥා භාෂා දන්න අය ඉන්නවා. ඉතින් මෙතනදී අපිට බාධකයක් වෙනවා. ඒ කියන්නේ ලක්ෂ 4ටම ලංකාවේ සංඥා භාෂා පරිවර්තකයෝ 10කට අඩු ප්‍රමාණයක්. ඒ කියන්නේ 4ක් වගේ. ඒතර මේ 4ට ඒතර දැන් මම කතා කරන්න ගියොත් දැන් අපි සාමාන්‍ය කෙනෙක් කතා කරන්න ගියාම අපි කෙනෙක් තේරෙන්නේ නැහැ. අපිත් එක්ක එකතු වෙන්නේ නැහැ. ඒතර අපිව මුණ ගැහෙන්නේ. අපිට කතා කරගන්න ගියාම අපිට අපහසුතාවයක් ඇති වෙනවා. ඉතින් අපි දන්න දේ ලියලා දෙනවා. ඉතින් හැමෝටම මේ හරි විදිහට අධ්‍යාපනය ලැබිලා නැහැ. අධ්‍යාපන තත්ත්වයක් ආවම මට්ටමක තියෙන්නේ. ඉතින් කතා බහ කරන ඉරියව් වලින් සමහර සාමාන්‍යයට තේරෙන්නේ නැහැ. සමහර අය අපි කියන්නේ ගණන් ගන්න නැහැ. ඊට පස්සේ අපි පාරේ යනවා නම් බස් එකේ යනවා නම් අපිට ඇහෙන අපිට හොඳට S2 පේනවා. අපිට S2 ලැබිලා තිනවා. ඒක වැදගත් වෙනවා. අපිට දෙපැත්ත හොඳට පේනවා. හැබැයි අද වෙනකන් එහෙම අනවශ්‍ය විදිහට අනතුරු වලට පත් වෙලා නැහැ. නමුත් sannivedanaye අපිට බාධක ගොඩක් තියෙනවා. මේ sannivedana බාධක එක්ක අපිට ගමන් කරන්න සිද්ධ වෙනවා. එතකොට තාක්ෂණයෙන් ලැබිලා නැද්ද යම්කිසි සහායක්? මේ වෙලාවට ගොඩක් ලෝකේ වෙන රටවල තාක්ෂණික උපාංග ලැබිලා තියෙනවා. ඔබතුමාලට ඒ වගේ දේවල් ගේන්න පුළුවන්ද? මිල අධිකද? මොකද තියෙන තත්ත්වය? ඇත්තටම අපි ලෝකෙ ගත්තොත් තාක්ෂණය අතින් දුරකථනය හරහා අපේ sannivedana බාධක අපිට සාමාන්‍යයට කතා කරන්න පුළුවන් වගේ අපිට තාක්ෂණය ඇවිල්ලා තියෙනවා. තව කෙනෙක් එක්ක සංඥා භාෂාවෙන් කතා කරගන්න පුළුවන්. ඒතර ලැප් එක හරහා හරි අපි ඒව සංවාද පවත්වනවා. කතා බහ කරනවා. ඒතර ඕන දෙයකට ওই තොරතුරු ගන්න හැකියාවක් තියෙනවා අපිට තාක්ෂණය හරහා. ඒතර මේ තාක්ෂණය මේකට ටැක්ස් එක කොහොමද? ඉතින් රජයෙන් ටැක්ස් එකක් අය කරනවා. ඒතකොට අපි ආබාධ සහිතයි විදිහට අපි කොහොමද එතනට මුණ දෙන්නේ? දැන් මම අහන්නේ ආබාධ සහිත කට්ටියටත් එතකොට ටැක්ස් එකක් ගන්නවද මේ මොන හරි දෙයක් ගේනකොට? බුදුහාම රෝද පුටුවේ ඉඳලා අනිකුත් දේවල් වලට ටැක්ස් එකක් ගන්නවද? ඔව්. ටැක්ස් එක ගන්න. ඇත්තටම. මේක හරි කනගාටුදායක තත්ත්වයක් නේ. ඉතින් ඔබතුමාලට මේක ජනාධිපතිතුමා වුණත් එතුමාගේ ප්‍රතිපත්ති ප්‍රකාශනෙත් කියලා තිබ්බනේ මේ දේවල් ගැන. ඔබතුමාලට ඒ සංවාදේ ගොඩනගා ගන්න බැරි වෙනවා නම් ඒක ලොකු කනගාටුවට කරුණක් නේ. ඔව් මේක ඉතින් කිව්වට බැහැර කරන හැම දෙයක්ම අපි ගොඩක් මහන්සි වෙනවා. ආබාධ සහිතයි අපි පැවැත්වූ රජයන් වලටත් කිව්වා. අවුරුදු ගාණක් තිස්සේ කිව්වා. ඉතින් අත වෙනකන් ලැබිලා නැහැ. මම හිතන්නේ අපේ කණ්ඩායම දන්නවා. මම දැන් ඔබතුමාලත් මේ සංවාදෙට කියනවා මම කැමති ප්‍රසන්න මහත්මයා ඒ වගේම ටිකක්. ඇත්තටම මේ ගත්තම අපේ රටේ ගුණාත්මක රෝදපුටු නිෂ්පාදනය සහ වෙනත් ආධාරක උපකරණ නිෂ්පාදනය කරන්න තාම කිසිවක් නැහැ. දැනට දෙන්නේ අර විශාල රෝදපුටු. දැන් මමත් මේක අපි හදලා. ඒ කියන්නේ රෝදපුටු කියන්නේ අපේ ඇඟේ කොටසක්. ඒක අපේ ඇඟේ කොටසක්. අපිට ඒක කවුරුත් අපිට ඕනේ අපිට ඕන තාක්ෂණය සහ එහෙම තිබුණා නම් අපේ එදිනදා වැඩ කටයුතු පහසුයි. ඒ වගේම තමයි අනිකුත් ආධාරක උපකරණ. නමුත් ඒ වගේන ටැක්ස් එක නිදහස් වෙලා නැහැ. සමහර විට අපිට දැන් අපි ඇත්තටම අපිට එහෙම යන්න පොදු ප්‍රවාහනේ ප්‍රවේශ පහසුකම් නැති නිසා තමන්ට ඕන විදිහ වාහනේ හරි හදාගන්න විදිහක් නැහැ. ඒකට ඒ තමයි ලොකු අපිව තාමත් කොන් කරලා තියෙන්නේ ඒ සහායක උපකරණ ප්‍රධාන බලපෑමක් වෙනවා ඒකට. අනික චතුර විශේෂයෙන්ම දැන් මේ සහායක තාක්ෂණික උපකරණ අපේ හැම ක්ෂේත්‍රයකටම අඩු වැඩි වශයෙන් අපිට අදාළයි. අපේ අධ්‍යාපන පද්ධතියේදී පොදු ප්‍රවාහන පද්ධතියේ සිට අපි අපේ ස්වාධීනත්වයට ඉතා හිතකර බලපෑමක් ඇති කරනවා සහ විශාල මිලක් මේ සහායක තාක්ෂණික උපකරණ. අපි හිතමු චතුර කොයි ආකාරයෙන් හරි අපි එක්කම ණයක් වෙලා හරි මේවා අපි අපේ අවශ්‍යතාවයට රටට ගෙන්න ගත්ත කියලා ටැක්ස් ගෙවලා හරි කමක් නැහැ. නමුත් අවාසනාවට මේවා මොකක් හරි එකකින් අර්බුදයකට ලක් වුණොත් මේ තාක්ෂණික උපකරණ මේවා නැවත පිළිසකර කිරීම සඳහා ලංකාවේ ක්‍රමවේද නැහැ. ඒකේ තේරුම තමයි චතුර මේ සහායක තාක්ෂණික මෙවලම් ලංකාවේ පරිශනාත්මකව නිර්මාණය කිරීම ධෛර්යමත් වෙන්නේ නැහැ. මේ අධෛර්ය කරනවට වඩා මම හිතන්නේ මේක ධෛර්යමත් වෙන්නේ නැහැ. ඉතින් අපිව අධෛර්යයටපත් වෙන එක තමයි ඓතිහාසික වශයෙන් සිද්ධ වෙච්ච දේ. මේවා ගෙන්වා ගැනීම සඳහා අපේ අතේ මුදල් නැහැ. අපේ ජනතාව ඊටම යම් අර්බුදකාරී ආර්ථික තත්ත්වයන් ඇතුලේ තමයි අඩු වැඩි වශයෙන් සැලකිය යුතු පිරිසක් ඉන්නේ. ඉතින් මේ සහායක තාක්ෂණික මෙවලම් ලංකාවේ නිෂ්පාදනය කිරීමට අවශ්‍ය පර්යේෂණ සඳහා අපේ විශ්වවිද්‍යාල පද්ධතිය අනිවාර්යයෙන්ම යොමු කළ යුතුයි. අපේ අධ්‍යාපන ප්‍රශංසකයන් ගැන කතා කරනවා. විවිධ තාක්ෂණික ක්‍රියාකාරකම් සම්බන්ධව තාම විද්වත් කතිකාවත් අපිට දකින්න අපිට ලැබෙනවා, ඇහෙන්න සැලසෙනවා. නමුත් අවාසනාවකට මේ අපේ පද්ධතිය විශේෂයෙන්ම ආබාධ සහිත විෂයපතය ඇතුලේ මේ තාක්ෂණික මෙවලම් අපේ රටේ නිෂ්පාදනය කරන්න අදහෙටවත් ක්‍රියාත්මක වෙන්න ඕන. මේ නැත්තම් අපි අනිවාර්යයෙන් දැන් මම මගේ හිතවතුන් පිරිසක් මාර්ගයෙන් අපිට මනුස්සත් දෙන්නටත් ලැබිච්ච මේ රෝදපුටු ප්‍රමාණයක් තිබුණා, ඉලෙක්ට්‍රොනික රෝදපුටු. නමුත් මේවා වෙන රටවල් පාවිච්චි කළා. මේවා ලංකාවට ගේනකොට විශාල මුදලක් අය කරනවා කියලා කිව්වා මේ රේගු බදු සහ වෙනත් විදිහට. ඒකට දැන් ඔබතුමාලට සාමාන්‍ය මේ වගේ උපකරණයක් වුණත් ගන්නවා නම් සාමාන්‍ය ගන්න කීයක් විතර යනවද? ඒ සඳහා ඔබතුමාලට සංගමයක් විදිහට එකතු වෙලා ඒ ඉල්ලීම් කරන්න බෑද නොමිලේ ලබා දෙන්න කියලා ඒ වගේන් හරි නිදහස් කිරීමක් කරලා? චතුර ඊටාම වැදගත් ප්‍රශ්නයක්. මොකද දැන්
රෝධපුට පමණක් දැම අපි රෝධපුටක් හොඳ බර අඩු ඇතන අපිට බර අඩු වෙන්න ඕන මේ අපිට සැහලුවෙන් ගලවන්න පුළුවන් වෙන්න ඕන ඊට පස්සේ ඒක එහෙම අරන් යන්න දැන් වාහනයකටවත් අපිට දාන්න බෑනේ ඒ නිසා අපි බස්සල යන එදින දවල් මම දාගෙන යන්නේ ඩිකියේ ඒතර බස් එකවත් ඒ කොන්දොස්තර මහත්තයාගේ හිත හොඳ වුණොත් විතරයි නැත්තම් අතට නොකර යන්න පුළුවන් එයා කැමති නැහැ නේ කාර්කාරී ඉන්න වෙනවා පිටිපස්සට ගිහලා බහින තැනින් ඊට පස්සේ මම බහිනකම් මේ රෝධපුටු අරගෙන ආයි ඉස්සරහට අරන් එන්න එතකොට ඒකට කැමති නෑ මේ යන දුරගමන් සේවාවල ඒවා කැමති නෑ අනිත් එක චතුර තවත් කාරණයක් පහුගිය කොරෝනාත් එක්ක දුෂ්ාබාධ සුෂුම්නාබාධ සහිතය විශේෂයෙන්ම සෞඛ්‍ය උපකරණ විශේෂයෙන්ම කැතීට ඊට පස්සේ ග්ලව්ස් ඊළඟට මේ යූරින් බෑග් ආදි වශයෙන් පහුගිය කොරෝනා සමයත් එක්ක ඒ මිල දෙගුණ තෙගුණ වුණා දැන් ග්ලව්ස් පෙට්ටියක් 600ට තිබුණ එක දැන් 1400 1500ට වගේ ගිහිලා තියෙනවා එතකොට අපිට දැන් ඇත්තටම ඒ වගේ එකක් දරන්න හරි අමාරුයි ආර්ථිකයත් එක්ක පොරබදෙන ආබාධ සහිත ප්‍රජාවට. මම මේක ඊළඟ කොටසට යන්න කැමතියි මට මේ ලැබුණා අද උදෑසන මේ ඉන්දියානු මිනිස්ට්‍රි of ඉන්ෆර්මේෂන් ඇන්ඩ් බ්‍රෝඩ්කාස්ටිං එකේ කොවිඩ් සම්බන්ධයෙන් නිකුත් කරලා තියෙන මාර්ගෝපදේශ. දැන් මේ වගේ පැහැදිලිවම ඔබතුමාලා ගැන සඳහනක් තියෙනවා. දැන් කොවිඩ් මාර්ගෝපදේශ ගැන තුලදී ලක්ෂ 16ක් වන ඔබතුමාලා ගැන කොයි වෙලාවක හරි කතා බහක් ඇති වුණාද? නිර්මාණය වෙලා තියෙනවද? ඒ මොනවා සම්බන්ධයෙන්ද ඇති වෙලා තියෙන්නේ? චතුර ඇතරම ලංකාවේ මාර්ගෝපදේශනවල ආබාධ අයව ඇතුළත් වෙලා නැහැ කොවිඩ් වලදී අතඇරලා තියෙනවා අපේ ටිකිරි කිව්වා වගේ සුසුම්න ආබාධිතයට ලොකු අපහසුතාවයක් වින්දා ඒගොල්ලන්ට ඒක ඇතිටස් මාරු කරගන්න බෑ මොකද ගෙදරින් එළියට යන්න බෑ රෝදපුටු පාවිච්චි කරන්නේ ඒගොල්ලෝ ගැනවත් ඇත්තටම අවධානයක් තිබෙන්නේ නැහැ. ඇත්තට මේකට ප්‍රධානම කාරණාව තමයි අපි හැම වෙලේම කියනවා අපි නැතුව අපි ගැන තීරණ ගන්න එපා කියලා. ඉතින් කොවිඩ් මර්ධන කාර්යසාධන බලකායක් තිබ්බා අපි කීප වතාවක් ඉල්ලීම් කරා ආබාධ සහිත පුද්ගලයන් මේකට ඇතුළත් කරන්න. මොකද එහෙම ඇතුළත් කරා නම් අර සිද්ධියක් වුණා පුතෙක් බුද්ධි වුණතා මේ සියදි විනාසා ගත්තා. නමුත් ඒවැ ඉන්නව නිලධාරීන් වැඩ කරනවා ඒක හරි අපි දාගෙනවා. නමුත් ආබාධ සහිත අයට ඉතාමත් සංවේදී කාරණා තියෙනවා. ඔවුන්ගේ බලන්න ඕනේ පැතිකඩවන් ගොඩක් තියෙනවා. ඉතින් මේ කොවිඩ් වගේ සිටුේෂන් එකකදී මේ මාර්ගෝපදේශන නැතිවීම ඒ වගේම මේ අපිව මේ ප්‍රවාහයට සම්බන්ධ කර නොගැනීම හරහා මං හිතන්නේ හරි තීරණ බිම් මට්ටමට යන්නේ නැහැ. ඉතින් අපිට පුළුවන් හැටියට සංවිධාන විදිහට අපි විවිධ ආයතන වලට කතා කරලා ඒ අවස්ථාවේ ඒ දේවල් පුළුවන් මට්ටමින් කරා. මම හිතන්නේ ඔබතුමාලාගේ මේ ආයතනයත් ඒ වගේ වැඩසටහන් කරා. නමුත් මේක හරි ක්‍රමවේදයක් තියෙන්න ඕනේ. අපි දැන් ඊයේ ආපදා තත්ත්වයක් ප්‍රකාශ කරා. නමුත් ආපදාවකදී කොහොමද ආබාධිත කෙනාව අවදානමෙන් එහාට ගෙනියන්නේ? එයාව ඒ වගේ සිටුේෂන් එකකදී කොහොමද ඉතාමත් ආරක්ෂාකාරීව තැනකට ගෙනියන්නේ? අනිත් අයට දුවලා බේරෙන්න පුළුවන්. ඉතින් මේ වගේ තත්ත්වයන් වලදී කොහොමද කටයුතු කරන්න කියලා මේ ආන්ත්‍රණය සකස් වෙලා නැහැ. මේක තමයි අපි කියන්නේ හැම වෙලාවෙම අපිවත් සම්බන්ධ කරගෙන මේ ආන්ත්‍රණ සකස් කරන්න මාර්ගෝපදේශන දෙන්න. විශේෂයෙන්ම අපි වගේ රටකට මේක අනිවාර්යයෙන්ම කියලා කරවන්න ඕන තත්ත්වයක් නෙවෙයි. මේක අනිවාර්යෙන් කෙරිය යුතු තත්ත්වයක්. මොකද යුද්ධයත් එක්ක බොහෝ පිරිසක් ආබාධිත තත්ත්වයට පත් වෙලා ඉන්නවා. විශාල පිරිසක් ඉන්නවා. අපි ඒ අයව අමතක කරලා වැඩ කටයුතු කරනවද කියන ප්‍රශ්නේ තියෙන්නේ. මම කැමති ඒ සම්බන්ධ තොරතුරු දැන් ඔබතුමියගේ පාදයක් අහිමි වෙලා තියෙනවා. ඒ කොහොමද එහෙම උනේ සාමාන්‍යයෙන් ඒකත් එක්ක මේ ලංකාවේ කොච්චර විතර ආබාධිත කියන්නේ දෑත් දෙපා අහිමි වුණ ආබාධිතයි යුද්ධෙන් පස්සේ ඉතුරුලා තියෙනවා. මම කියන්නේ හමුදාවට විතරක් නෙමෙයි. දමිළ ජනතාවට පවා ඒ වගේම LTT සංවිධානයේ හිටපු සමාජිකයන් පවා මේ තත්ත්වය තියෙනවා. කොච්චර විතර පිරිසක් ඉන්නවද? ඊටාම විශාල පිරිසක් ඉන්නවා. හරි සංගණනයක් වෙලා නැහැ චතුර 2012 සංගණනෙනුත් මේවා ආවරණය වෙලා නැහැ. අපි හැම වෙලෙම කියනවා හරි සංගණනයක් කරන්න. ආබාධිත ප්‍රජාව කොච්චරක් ඉන්නවද? ඒක ඇත්තටම රජයට සහ ඒ අය වෙනුවෙන් කටයුතු කරන අයට ඉතාමත් පහසුවක්. මොකද රජය තීරණ ගන්නකොට ව්‍යාපෘති හදනකොට හරි තීන්දුවක් ගන්න නම් මේ කවුද ඉන්නේ? මේගොල්ලෝ ආර්ථික මට්ටම මොකක්ද? ආබාධිතයි කොච්චර ඉන්නවද? දැන් මම ගත්තොත් මම උපතින් ආබාධිතයි. මම උපතින් එක පාදයක් නැහැ. ඒක නිසා කෘත්‍රිම පාදයක් පළඳිනවා. අපි දකින උතුරු නැගෙනහිර ගියාම යුද්ධෙන් ආබාධිත වෙච්ච කාන්තාව ගොඩක් ඉන්නවා. ඒ වගේම මේ අපේ ආබාධිත සොල්දාදුවෝ ඉන්නවා. මේ අය ඔක්කොම හරි සංගණනයක් කළා. 2021 එන සංගණනයේදී හරි මේ දේවල් හරියට ගත්තොත් එතකොට ඔය 5000 දීමනාව අපි කියනවනේ. අපි හැම රජෙම කියනවා අපි 5000ක් දෙනවා. මේ ආබාධිත අය වෙනුවෙන්. නමුත් ඒක නෙවෙයි වෙන්න ඕනේ. සමහර අය ඉන්න පුළුවන් 5000ක් නෙවෙයි 20000ක් දෙන්න ඕන කෙනෙක්. උග්‍ර ආබාධිත. එතකොට මේ 5000 දීමනාව දෙනකොට බලන්න ඕනේ කොච්චර දෙනකොට ඇත්තට මේක අවශ්‍යද? කී දෙනෙක්ව රැකියාව සඳහා යොමු කරන්න පුළුවන්ද? දැන් අපි රජයේ රැකියා ලක්ෂ්‍ය වැඩපිළිවෙල ගැන මම කැමතියි පොඩ්ඩක් කතා කරන්න.
මොකද රැකියා ලක්ෂ්‍ය වැඩපිළිවෙලාවේ සාමාන්‍ය පෙළවත් සමත් නැති අයට යම්කිසි සහනයක් දෙන්න. එතකොට මේකෙදි ආබාධිත ප්‍රජාව ගත්තොත් ටිකිරි මහත්මයා කිව්වාගේ ප්‍රවේශ පහසුකම් නැතිවීම හරහා අධ්‍යාපනයට සෞඛ්‍යයට මේ කිසි දෙයකට යන්න බෑ. ඒ හරහා අධ්‍යාපනය ලැබිලා නැහැ. ඒතර බිහිරි පුද්ගලයෙක් ගත්තොත් එයාට සාමාන්‍ය පෙළ නැති වෙන්න පුළුවන්. නමුත් එයාට අතපය ඔක්කොම හොඳට වැඩ කරන කම්කරු රැකියාවක් කරන්න පුළුවන්. නමුත් මේ රැකියා ලක්ෂ්‍යය 3%ක කෝටාවක් තියෙනවා. නමුත් මේ ගැන කිසිම විදියක මේව කරලා නැහැ. 3%ක් දෙනවා නම් රැකියා ලක්ෂ්‍යය ඇතුලේ 3000කට රැකියා දෙන්න ඕන. නමුත් ඊටම සීමිත පිරිසකට විතරයි හම්බ වෙලා තියෙන්නේ. මෙතනත් මම කියන්නේ මේ තීරණ ගන්න තැන්වල සංවේදී පුද්ගලයෝ ඉන්න ඕනේ. අපි දකිනවා අතිගරු ජනාධිපතිතුමා ඉතාමත් හොඳ වැඩපිළිවෙලක් කරගෙන යනවා. හමුදා නිලධාරීන් ඒවට සම්බන්ධ වෙලා ඉන්නවා. හැබැයි හමුදා නිලධාරීන්ගේ සමහරුන්ට සංවේදී නැහැ. මොකද රැකියා වැඩපිළිවෙලේ හිටිය හමුදා නිලධාරීන්. ඒගොල්ලෝ සංවේදී වුන්නේ නැහැ. මම කතා කරා. මං කැමති නෑ නම කියන්න. මේ සම්බන්ධව හිටපු හමුදාවේ එක්තරා නිලධාරියෙකුට මේ රැකියා ලක්ෂ්‍ය වැඩපිළිවෙලේදී ආබාධිත අයට 3%ක් දෙන්න. ආබාධිත අයට වැඩ කරන්න පුළුවන්ද කියලා මගෙන් අහනවා පෙරලා. ඒ කියන්නේ මේ ආබාධිත භාවය කියන්නේ මොකද්ද? කොයි මට්ටම මොකද්ද කියලා තේරුම් ගන්න නැහැ චතුර. ඉතින් ඒකයි අපි කියන්නේ මේක තේරුම් ගන්න ඕනේ. මේ වගේ කාරණාවලදී මොකද 3%ක කෝටාවක් තියෙද්දි ඒක ඇත්තටම රජයේ පැහැරහැරීමක් කරන්නේ මේ හරහා. දැන් අපි ගත්තොත් ඒ 3000ක් රැකියා දෙන්න පුළුවන් නම් ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයකට 10ක්. එතන 10 දෙනෙකුට රැකියා හම්බ වෙනවා කියන්නේ අර 5000 දෙන 10ක් කපා හරින්න පුළුවන්. එතකොට ඒගොල්ලන්ට අභිමානයක් ඇතුව ජීවත් වෙන්න පුළුවන්. ඒක තමයි අපි කියන්නේ. අපි කියන්නේ සහන ආධාර දෙන්නවත් ආධාර දෙන්න එකවත් නෙවෙයි. අභිමානයක් ඇතුව ජීවත් වෙන්න පුළුවන් වටපිටාව තමයි ලංකාවේ සකස් වෙන්න ඕනේ. චතුර එකට යමක් එකතු කරන්න ඕනේ චතුර මේ තත්වයන් අපේ ආර්ථික දේශපාලන සංස්කෘතික සමාජ දෙකධාරාව පුරාම අනාදිමත් කාලයක ඉඳලා මේ ප්‍රශ්න අපිට කතා කරන්න සිද්ධ වෙලා තියෙන එක හේතුවක් තියෙනවා. මේ අපේ ප්‍රතිපත්ති සම්පාදකීන් ඇතුළු මේ අපේ සාම්ප්‍රදායික මේ ජන විඥාණයට කාවද්දලා තියෙන ආබාධ සහිත පුද්ගලයන් පිළිබඳව තියෙන මනෝභාවය අපේ අධ්‍යාපනයෙන්මයි කාවද්දලා තියෙන්නේ. ඒ කියන්නේ මේ අපේ ආබාධිතභාවය මේ අපේ රටවල විග්‍රහ වෙන්නේ අන්ත කර්මවාදී විග්‍රහයක් අනුව. එයාට දානයක් දීලා මොන හරි පිනක් සිද්ධ කරගන්න පසුබිමකින් විතරයි. දැන් ඔක උසස් පෙළ සමත් විශ්වවිද්‍යාල ප්‍රවේශයකට එන ශිෂ්‍යයෙකුට ටැබ් එකක් දුන්නොත් ඒක දෙන්න ඕන දෙයක්. ඒක අපි වගේ කෙනෙකුට දුන්නොත් ඒක පිනක්. හරි ඒ අන්ත කර්මවාදී විග්‍රහයෙන් මිදලා ලෝකේ දැන් නෙක් වගේ මිනිස්සෙක් පොරක් වෙන්නේ කොහොමද ලෝකේ මොටිවේට් කෙනෙක් හැටියට ඒ මිනිස්සුන්ට ඒ අධ්‍යාපනය ඩේවිඩ් බ්ලන්කන් එංගලන්තයේ අධ්‍යාපන ඇමති අපිට අධ්‍යාපන ඇමතිකම කෙසේ වෙතත් අපි අධ්‍යාපනවත් හරියට කරගන්න අවශ්‍ය ප්‍රවේශය ලංකාවේ නිර්මාණය වෙලා තියෙනවා. ලංකාවේ 8.7ක් ජනගහනය ආබාධිතයි. මේකෙන් 71ක් සතපහක රස්සාවක් කරන්නේ නැහැ. එතකොට මේකෙන් 88000ක් ඉන්නවා මේ ළමයි 88000න් 30000ක් ඉස්කෝලේ ගිහිල්ලා නැහැ. එතකොට මේව අපි නෙවෙයි කියන්නේ. 2011 ජනසංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුව මේ මෙතුමිය කිව්වා වගේ මේකෙත් පොඩි ඩවුට්ස් තියෙනවා. මම ඔබතුමාගේ මේ කතාවට මම තවදුරටත් මේකේ තොරතුරු ලබා දෙනවා මේ 2011 ජනසංඛ්‍යා ලේඛන පෙන්වා දෙන විදිහට රුෂ්‍යාබාධිත අය 9,99,939ක් ඉන්නවා. ශාරීරික ආබාධ තියෙන අය ඉන්නවා 7,34,213ක්. ශ්‍රව්‍යාබාධිත අය ඉන්නවා 3,89,077ක්. එතකොට මේ පුද්ගල මේ සියලු දෙනාම ගත්තයන් පස්සේ ආසන්න වශයෙන් මේ කියන විදිහත් එක්ක බලනකොට ලංකාවේ විශාල පිරිසක් ඉන්නවා ආබාධිත තත්ත්වෙන් පෙළෙන. ඉතින් ලෝක සෞඛ්‍ය සංවිධානය පෙන්වලා දෙන විදිහට ලෝක ජනගහනයෙන් 15%ක් පමණ කවර හෝ ආබාධිත තත්ත්වයකින් පෙළෙනවා. 2012 සංගණන වාර්තාවට අනුව තමයි අවුරුදු 5ට වැඩි ජනගහනයෙන් 8.7ක් යම් ආකාරයක ආබාධිත තත්ත්වයකින් පෙළෙනවා කියලා කියන්නේ. මෙතනදී කිව්වා අපි ලක්ෂ 16ක් විතර ඉන්නවා කියලා. දැන් මේකේ අනුව බලනකොට ලක්ෂ 17ක් විතර ඉන්නවා කියලා තමයි දැනට අනාවැකි පළ කරන්නේ. එතකොට මේ පිරිස අනිවාර්යෙන්ම සමාජයේ ඉතා විශාල පිරිසක්. ඒ අනුව තමයි ප්‍රසන්න මහත්මයා කියපු කතාවේ ඉතුරු කොටසට අපිට යන්න පුළුවන් වෙන්නේ මේ අනුකම්පාව නෙමෙයි අවශ්‍ය වන්නේ අවශ්‍ය පහසුකම් ටික ලබා දීම කියන කාරණේ. ප්‍රසන්න මහත්මයා. ඇත්ත වශයෙන්ම මේ අපේ රටේ අධ්‍යාපනය ගැන ගත්තත් අපේ රටේ පොදුවේ අපි 1990 සැමට අධ්‍යාපන ප්‍රවේශය කියන්නේ මිලියන 180ක් ලෝක ජනගහනයෙන් ඉස්කෝලේ යන්නේ නැහැ. ඒකෙමුත් වැඩි ප්‍රමාණයක් ආබාධිතයි. ඒ නිසා සැමට අධ්‍යාපනය ගෙනාවා අපිත් අත්සන්කරායකට. 1994 අන්තර් කරන අධ්‍යාපනයට ඒ කියන්නේ සලවන්කා ප්‍රකාශන ස්පාඤ්ඤයේ තිබුණා. අපි ඒකටත් අත්සන් කරා. රටවල් 90 ගණක් අත්සන් කරා අපිත් ඒකේ හිටියා. එතකොට මේවා පොදු අධ්‍යාපන පද්ධතියට අරන් එනකොට මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ඇතුලේ අපේ අන්තර් කරන අධ්‍යාපන නැත්නම් අර සමාන අධ්‍යාපන ප්‍රවේශය ඇතුලේ ආබාධ සහිත තත්ත්වයන් මත සාධාරණ අවස්ථා නිර්මාණය කරන
පන්තිකාමරයක් නිර්මාණය කිරීමේදී අපේ ගුරු අධ්‍යාපන විෂය ධාරාවන්ට මේ අන්තර්කරණ අධ්‍යාපනයේ විශේෂ අධ්‍යාපනය වගේ කොටස් අධ්‍යාපනික කොටස් අදත් ප්‍රමාණාත්මකව ඇතුල් වෙලා නැහැ චතුර. ඒ වගේම මේ මම විශේෂයෙන් ඉල්ලීමක් කරනවා නව අධ්‍යාපන ප්‍රසංස්කරණ තුල මේ අන්තර්කරණ අධ්‍යාපනය සම්බන්ධව මේ මෑතක සාකච්ඡාවක් ඇති පොදු අධ්‍යාපන ක්‍රියාවලිය ඇතුළේ මම ඇහුවා ගරු අමාත්‍යවරයාගෙන් එතුමා මම ස්තුතිවන්ත වෙනවා මොකද මම එතුමාට කිව්වා කෝ මේ පොදු අධ්‍යාපන විෂය ධාරාවන් ගැන කතා කරනවා කෝ මේක අන්තර්කරණ අධ්‍යාපනය. එතුමා කිව්වා නේ සෝරි ඒක අමතක වුණා කියලා. ඒක එතුමාගේ ප්‍රශ්නයක් නෙවෙයි. මේ අමතක කිරීම සිද්ධ වෙන්නේ මේ අර කිව්වා වගේ අපි මේ ප්‍රතිපත්ති ක්‍රියාකාරකම් වලට දායක නොකර ගැනීම තුළ අපි සමස්ත ආබාධ සහිත පුද්ගලයන් නැති බැරි හෝ අහේතුවාදීව කිසි දෙයක් කර කියා ගන්න බැරි පිරිසකට ඒ අයගේ සාම්ප්‍රදායික මනෝභාවයන් විසින් අපි ප්‍රතික්ෂේප කරලා තියෙන හින්දා අපි විශ්වාස කරනවා මේ සාම්ප්‍රදායික විෂය මාලාවෙන් ඔබට ගිහිල්ලා මේ විෂය මාලා නිර්මාණය කරන ජාතික අධ්‍යාපන ආයතනයේ කරුණාකරලා අපි ආදරෙන් ඉල්ලනවා මේ විෂය මාලාව වලට ආභාවිතතාවය ඇතුල් කරන්න. ඇතුල් කරලා මේ S2 පේන කන් දෙක හෙන අතපය තියෙන මිනිස්සුන්ගේ හිත් වලට වඩාත්ම ධනාත්මකව මේ කොටස් ඇතුල් කරන්න පුළුවන් අධ්‍යාපනයෙන් විතරයි චතුර. අධ්‍යාපනයෙන් ඇතුල් නොකරොත් එහෙම මේ මිනිස්සු ප්‍රතිපත්ති හදනකොට කොහොමද මේක කරන්නේ ආභාවිත මිනිහ කියන ප්‍රශ්නේ අපෙන් ආයෙ පෙරලා අහනවා. අපි ආවේ කොහොමද කියලා අහන්නේ නැහැ. අපි කරන්නේ කොහොමද කියලා අහන්නේ නැහැ. අපි මේ ප්‍රශ්නෙට උත්තර දෙන්නේ කොහොමද මේ ක්‍රියාවලිය යෙදෙන්නේ කොහොමද කියලා අහනවා. චතුර සමාවෙන්න. දැන් අපේ රැකියා ලක්ෂ්‍ය වැඩ පිළිවෙලට අතිරේකව රාජ්‍ය රැකියාව වලට ආබාධ සහිත අය අන්තර්ග්‍රහණය කිරීමේදී ප්‍රශ්න තියෙනවා. දැන් අද රැකියා උපාධිධාරීන් 50000කට රැකියා දීලා තියෙනවා චතුර. මේ රැකියා දීමේදී දෘශ්‍යාබාධ සහිත පිරිසකට මේ රැකියා ලැබුණා. නමුත් මේ අය ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල කළමනාකරණය කරගන්න ප්‍රාදේශීය ලේකම්වරු දන්නේ නැහැ. ඒකේ ප්‍රශ්නේ තියන්නේ ආබාධ සහිත පුද්ගලින් උඩින්. ඒ වගේම තමයි පොදු පුහුණු විෂය ධාරාවන් ඇතුළට ආබාධ සහිත පුද්ගලින්ව අන්තර්ග්‍රහණය කිරීමේ ගැටලු තියෙනවා. සමහර වෙලාවට ඒවත් දෙන්න ඕන. නමුත් මේ ආබාධිතතාවයත් එක්ක එන පෞරුෂමය ගැටලු තියෙන්න පුළුවන්. ඒවා යම් වෙනත් ආබාධ සහිතතාවය සම්බන්ධ පදනම් වෙච්ච ගැටලු තියෙන්න පුළුවන්. ඒතර ඒ අයව යම් පුහුණු ක්‍රියාකාරකම් හරහා මේ ශ්‍රමයට දායක කරගන්න වැඩපිළිවෙලක් වෙනම වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වෙන්න ඕන. නමුත් ඒ වැඩපිළිවෙලකටත් අපේ රටේ ක්‍රමවත් වැඩපිළිවෙලක් නැහැ. මේකට රටේ ප්‍රතිපත්ති සම්බාධකයන් සහ දේශපාලනය මම කියන්නේ මේක එක රජයකට විතරක් නෙවෙයි අනාදිමත් කාලයක සිට මේ සියලු පරිපාලකයන් මේ කාරණාට වග කියන්න ඕනේ චතුර. ඉතින් 2011 සංඛ්‍යාලේඛන මේ අවුරුදු දැන් කතා කරන්නේ 9කට ඉස්සෙල්ලා සංඛ්‍යාලේඛන අනුව 134ක් ඉන්නවා ආබාධ සහිත ළමුන් කිසිවෙක් අධ්‍යාපනය නොලබන අය ඉන්නවා 120ක් මේ අතරින්. ඉතින් එහෙම ගත්තම විශාල පිරිසකට රටේ නීතියෙන්ම කියලා තියෙනවා සියලු දෙනාට නිදහස් අධ්‍යාපනය ලබා දීමට පුරවැසියට නිදහස් අධ්‍යාපන අයිතිය තියෙනවා කියලා. නමුත් ඒ අයිතිය එහෙමම තියෙනවද කියන එක තවත් ගැටලුකාරී තත්ත්වයක්. ඉතින් මේ කතා කරනවා නම් කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා අපිට. තව බොහෝ දේවල් තියෙනවා ලැබිච්ච අනපනත් ඒ වගේම කොහොමද අනික් දේවල් සංවිධානගත විය යුත්තේ ඒ වගේම රටේ මිනිස්සුන්ගේ ආකල්ප කොහොමද වෙනස් වෙන්න ඕන සමාජය කොයි විදිහට වෙනස් වෙන්න ඕනද අපි කතා කරමු ඒ ගැන මේ විරාමයෙන් අනතුරුව. ඔයාලි අද දෙරන බිග් ෆෝකස් සමග සජීවීව එකතු වෙන්නේ ජාත්‍යන්තර ආබාධ සහිත වුවන්ගේ දිනය අදට යෙදෙනවා. ඒ දවසේ තමයි මේ සංවාදයක් වෙලා තියෙන්නේ. විශේෂයෙන් මම කැමති මේ අවස්ථාවේ අනපනත් ගණනාවක් සම්බන්ධයෙන් කතා වෙන මොහොතක් ආබාධිත පුද්ගලයෝ සම්බන්ධයෙන් කතා කරද්දී මේවා ගැන කතා කරනකොට අපිට ප්‍රමාණවත් තරම් නීති සම්පාදනය වෙලා තියෙනවද කියන එක තමයි මෙතනින් එහාට අපි කතා කරන්න ඕන. බ්‍රයන් මහත්මයා ඔබතුමා මොකද හිතන්නේ මේ ගැන? ඇතරම මට ගොඩක් වැදගත් දෙයක් තමයි සංඥා භාෂා පනත. මෙති සංඥා භාෂා පනත ඉල්ලන්නේ අපි හේතුවක් හින්දා. මොකද සාමාන්‍ය අය කතා බහ කරනවා සංනිවේදනයේදී. සිංහල අය සිංහල භාෂාවෙන් කතා කරනවා, දෙමළ අය දෙමළ භාෂාවෙන් කතා කරනවා. ඒතකොට සාමාන්‍ය අයට මේක තේරෙන්නේ නැහැ නිකන් අර ඉරියව් මේගොල්ලන්ට මුකුත් තේරෙන්නේ නැහැ. මේගොල්ලෝ මේ අතින් පයින් කතා කරන්නේ නිකන් ඍණාත්මක දේවල් තමයි අපට ලැබෙන්නේ. ඒතකොට අපි මෝඩයෝ විදිහට අර ඒ විදිහට තමයි හිතන්නේ. ඒතකොට ඒකත් එක්ක සංඥා භාෂා අනපත ක්‍රියාත්මක වුණොත් පනත එතකොට සංඥා භාෂාවෙන් එතකොට ඉස්කෝලේ උගන්වනකොට සංඥා භාෂාවෙන් එතකොට තොල් කියවීමෙන් නමුත් මේකට විධිමත් ක්‍රමවේදයක් ලැබෙන්නේ නැහැ. ඉතින් ඒකෙන් ඒකත් එක්ක තමයි දැන් අවුරුදු 20ක තිස්සේ කාලයක් අධ්‍යාපනයකට මේකේ වගකීම දරන්නේ ඇත්තම අමාත්‍යාංශයේ. එතකොට අමාත්‍යාංශයෙන් ඉතින් අපි ගිහලා කතා කරා. අපි පෙන්නුවා. ඉතින් මේකෙදී කතා සාකච්ඡා විතර හැමදාම මේක පස්සට ගියා. මේ මෑතකදී දැන් අවුරුද්දකට කලින් අපි මේක බාර දුන්නා. ඉතින් අපි හරි සතුටු වුණා මේක බාර දුන්නානේ. ඊට පස්සේ ආයි ඡන්දෙදී මේක වෙනස් වුණා. නිලධාරීන් වෙනස් වුණා. ඊට පස්සේ කැබිනට් පේපර් එක සම්මත වෙලා නැහැ. ඊට පස්සේ මේ සම්බන්ධව ඒතකොට සංඥා භාෂාවේ මේ ප්‍රශ්න දෙකක් තියෙනවා. අපි මේ දෙමළ සංඥා භාෂාව සහ සිංහල සංඥා භාෂාව කියලා කොටස් දෙකක් තියෙනවා. ඉතින් මේ දෙකක් තියෙනවා. ලංකාවේ සංවිධාන ලක්ෂ 4ක් විතර ඉන්නවනේ. ලක්ෂ 6ක් වෙන්න පුළුවන් ඉදිරියේදී. ඉතින් මේක වැටුණොත් අපි ගොඩක් දුක අපිට සංවේදී කාරණයක්. ඉතින් මේක අපි ඉල්ලා සිටිනවා. ඉතින් ඒක මතක් කරනවා. ඒ වගේම මේක වැදගත් මේක පනත ක්‍රියාත්මක වුණොත්. ඒතකොට අපිට රැකියාව සඳහා සංඥා භාෂා පරිවර්තකයෝ රැකියාවක් සඳහා ඒතර පරිවර්තකයොත් ඒ වගේ අපිට යන්න පුළුවන්. ඒතර ප්‍රවේශයේදී පරිවර්තකයෝ නැහැ දැනට.
එතකොට රජයේ මේක සංඥා පනත ක්‍රියාත්මක වුණොත් අපිට හරි ධනාත්මක විදිහට ඉස්සරහට යන්න පුළුවන්. දැන් කොහින්ද ඉගෙන ගන්න පුළුවන් සංඥා භාෂාව ඉගෙන ගන්න ඕන? මොකද කෙනෙක් අහනවා Facebook live ඔස්සේ මේ ප්‍රශ්නේ. සංඥා භාෂාව ඉගෙන ගන්න පුළුවන් ස්ථාන මේකට පුළුවන් ජාතික අධ්‍යාපන ආයතනය තියෙනවා. ඊට පස්සේ ශ්‍රී ලංකා බිහිරුවන්ගේ මධ්‍යම සම්මේලනය තියෙනවා. ඒ වගේම කැලණි විශ්වවිද්‍යාලය තියෙනවා. ඉතින් මේකෙදී එතකොට අපේ පරිශන කමිටුවේ ජැෆ්නවලක් තියෙනවා. ඒ වගේ කණ්ඩායමක්. ඉතින් කෝ දැනට කෝ? ඉතින් මම අහන්නේ සමහර අය මේක පිළිගන්නේ නැහැ. මේක මේ පනතක් නැතුව මේක අපි පිළිගන්නේ නැහැ. මේක අපිට වැඩක් නැහැ. හැබැයි පනත සම්මත වුණොත් අපිට මං හිතන්නේ මේකට ලොකු ආකර්ෂණයක් ලැබෙනවා. කවුන්දක ඩයස් ඔබගේ ප්‍රශ්නෙට මං හිතන්නේ පිළිතුරක් ලබා දුන්නා. එතුමා කොහෙන්ද ඉගෙන ගන්න පුළුවන් කියලා. මේ සම්බන්ධයෙන් ඉදිරිපත් කිරීම කරන 1996 අංක 28 දරන ආබාධ සහිත තැනැත්තන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කිරීමේ පනත තුළින් ආබාධිත පුද්ගලයන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා පමණක් ප්‍රමාණවත් නෛතික විධිවිධාන නොමැති නිසා තමයි 2006 අවුරුද්දේදී සමාජ සේවා අමාත්‍යාංශය නව කෙටුම්පතක් සකස් කළේ. ඉන් අනතුරු මේක කැබිනට් මණ්ඩලයේ අනුමැතියට යොමු කළා. ඊට පස්සේ 2008 අවුරුද්දේ මේ සංශෝධනයන් යටත්ව කැබිනට් මණ්ඩලය මේක අනුමත කළා. ඊට පස්සේ 5 වතාවක් පමණ සංශෝධනය වුණා. ඉන් පස්සේ 2016 අවුරුද්දේ නැවත කෙටුම්පත් කරලා පාර්ලිමේන්තුවේ අනුමැතියට යොමු කිරීමට කටයුතු කළා. නමුත් මේවට නීති කෙටුම්පත් කාර්යාලය අනුමැතිය සඳහා යොමු කරලා තියෙනවා. ඔබට මේ පේනවා මේක කොච්චර දුර ඇදිලා ආපු ගමනක්ද කියලා. මට අවශ්‍ය වුණේ දුර පෙන්වන්න මේක ඇයි මෙච්චර කලක් ගත වෙන්නේ කියන එක. මම ඒකේ කොටසකට ඉතුරු කොටසට කාන්තාව කියන තැන මේතන කොහෙද ඉන්නේ එතකොට? ඇත්තටම චතුර ආබාධ සහිත කාන්තාවන් තමයි මේ දැන් ඔබ කිව්වා ලක්ෂ 16ක් 17ක ප්‍රමාණයක් ඉන්නවා කියලා. ඒකෙන් වැඩිම පිරිස 57%ක් ආබාධ සහිත කාන්තාවන්. ඒ කියන්නේ සමස්ත ජනගහනයෙන් 5%ක් ආබාධ සහිත කාන්තාවන් ඉන්නේ. ඉතින් මේ කාන්තාවන් ගත්තොත් ඉතාමත්ම ඛේදනීයයි තත්ත්වය. මොකද 71%කට වඩා අධ්‍යාපනයක් නැහැ, ආර්ථික අවස්ථා නැහැ, ගෙදරට කොටු වෙලා ඉන්නේ. ඒ වගේම තමයි අපි දකින්න ගොඩක් වෙලාවට ආබාධ සහිත කාන්තාවන් විවිධ අපචාරයන්ට අපයෝජනයන්ට ලක් වෙනවා. මේකෙදි විශේෂයෙන්ම බිහිරි කාන්තාවන් ඒ වගේම බුද්ධි උනතා. ඔවුන්ට අපයෝජනයක් වුණොත් බුද්ධි උනතා කෙනෙකුට මේ මොහොතේ ඒක වුණාට ආයේ ඒකට පොලිසියකට ගියත් කියන්නේ එයා දන්නේ නැහැ. කවුද ඒක කරේ කියන්නවත් දන්නේ නැහැ. ඒ වගේම තමයි බිහිරි කාන්තාවක්. ඒගොල්ලන්ට සංඥා භාෂා පරිවාර්තකව අර කිව්වා වගේ ලක්ෂ ගානටම ඉන්න කීප දෙනයි. ඒතට ඒගොල්ලන්ට කොහොමද නඩුවකට ගිහිල්ලා ඒ අදාළ පුද්ගලයාට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරගන්නේ? ඒ වගේම තමයි දැන් මේගොල්ලෝ ගිහාම පොලිසියකට හරි ඒ තැනකට මේ භාෂා ගැටලුව තියෙනවා. ඒතකොට බුද්ධි උනතාය ගත්තොත් ඒගොල්ලන්ට මේ මතකයේ ගැටලු තියෙනවා. ඉතින් මේවා යම්කිසි ක්‍රමවේදයක් සකස් වෙන්න ඕනේ මේ වගේ අයට ඒ වගේ දෙයක් වුණොත් කොහොමද බලාගන්නේ කියලා. ඒ වගේම තමයි සෞඛ්‍ය ගත්තොත් මම ඔබට පොඩි උදාහරණයක් කියන්නම්. බිහිරි තරුණියක් එයා විවාහ වුණා. ඊට පස්සේ දරුවෙක් ලැබෙන්න හිටියා. ඒතර පෞල් සෞඛ්‍ය සේවිකාව ඇවිල්ලා විස්තර කියනවනේ ගෙදරට ඇවිල්ලා කොහොමද ඒ දරුවව කුසේ තියාගෙන අපි ලෑස්ති වෙන්න ඕනි කියලා. නමුත් ඒක එයාට නෙවෙයි කියන්නේ එයාගේ ආච්චිට කියලා යන්නේ. මොකද සංඥා භාෂාව දන්නේ නැහැ පෞල් සෞඛ්‍ය සේවිකාවන්. ඒතර ආච්චිගෙන් තව කොටසක් හැලිලා තමයි එයාට එන්නේ. ඒතර එයා අහනවා ඇයි මට නම් දරුවා ලැබෙන්න ඉන්නේ. ඇයි මට ඒ තොරතුරු මට නෙවෙයිද කියන්න ඕනි කියලා. ඒ වගේම තමයි රෝහලකට ගියාම දුෂ්‍යාබාධිත කාන්තාවක් දරුවෙක් ලැබෙන්න ගියාම එයාට ඒ තියෙන වටපිටාව එයා දන්නේ නැහැ. ඇඳ තියෙන්නේ කොහෙද? සූතිකාගාරේ මොකද්ද තියෙන්නේ? මොකද්ද වෙන්නේ? මේ දේවල් දන්නේ නැහැ. බිහිරි අයටත් එහෙමයි. ගියාම රෝහලකට වෛද්‍යවරයාත් එක්ක sannivedanaya කරගන්න බෑ. ඉතින් මේ තැන්වල තියෙන්න ඕනි මධ්‍යස්ථාන, කේන්ද්‍රීය මධ්‍යස්ථාන පිහිටවන්න ඕනි. මේවට මේ සංඥා භාෂා පරිවර්තකයෝ මේ වගේ අය ඉන්න ඕනි. විශේෂයෙන්ම මම කියන්න කැමති ආබාධ සහිත කාන්තාවන් ගැන කතා කරද්දී මේ සමාජයේ හොඳ පිරිස් වගේම නරක පිරිස් ඉන්නවා. මොකද හරිම සංවේදී කොටසක් ආබාධ සහිත කාන්තාවන් කියන්නේ ඔවුන් හරි කැමති අවධානයට, ආදරයට. ඉතින් ඔවුන්ට යම් කෙනෙක් ලං වුණොත් ආදරෙන් ඒගොල්ලෝ බැඳෙනවා. හැබැයි ගොඩක් තැන්වල වෙන්නේ ඒ වගේ ලම් වෙලා ඔවුන්ව අපයෝජනයට ලක් කරනවා. නැත්නම් ඔවුන්ගේ දේවල් ලබා ගන්න ඕන ඔය වගේ කාරණා තමයි ඇත්තටම සිද්ධ වෙන්නේ. ඊට එහා සමාජයක් විදිහට අපි හැමෝම අම්මා කෙනෙක්ගේ කුසෙන් බිහි වෙච්ච අය. ඒ නිසා මේ ආබාධ සහිත කාන්තාවන් තරුණයන් ගැන මීට වඩා අවධානය යොමු කරන්න ඕනේ. ඒ වගේම තමයි පවුල ඇතුලේ අපි දකිනවා තාමත් පුතාට වැඩි බත් එකේ වුණත් බිත්තරේ වැඩිපුර දෙන්න පුතාට. ඉතින් ඒකෙදි අර ආබාධ සහිත තරුණියක් හිටියොත් දරුවෙක් කාන්තාවක් ඒගොල්ලෝ තව ටිකක් ගේ ඇතුලේ කොම් වෙනවා. ඉතින් මේක නෙවෙයි වෙන්න ඕනි. ආබාධිත අයට කාන්තාව විතරක් නෙවෙයි හැම කෙනාටම පවුල ඇතුලෙන් සහයෝගය දෙන්න ඕනේ. ඒ සහයෝගය ලැබුණොත් විතරයි අඩියක් ඉස්සරහට තියලා
තමා වෙනුවෙන් තීරණයක් කරන් යම් තැනකට ඔවුන්ට එන්න පුළුවන් වෙන්නේ. මං කැමති මේ ආබාධ සහිත පුද්ගලයා දිහාවට දැන් ඔබ දැන් අපි දකින විදිහට වඩා ආබාධිත තත්ත්වයේ ඉන්න කෙනෙක් සමාජයෙන් කියන ඒවා ඇහෙන ඒවා දකිනකොට වෙනසක් ඇතිනේ. මොනවද සාමාන්‍යයෙන් කියන්නේ ඔබතුමන්ට ඇහෙන්නේ මොනවද ඔය කියන දේවල්? ඉකිරි මහත්මයා මම කැමති ප්‍රසන්න මහත්මයා මේකට එකතු වෙනවනේ. ඇත්තටම මේ අපිට සමාජයේ සාම්ප්‍රදායිකව පැවතගෙන ක්‍රම විදි ටිකක් තියෙනවා කතා කරන විදිහ ඉදි මට්ටමේ වුණා. ඇත්තටම අපි ආබාධ සහිත පුජ්‍යලයක් දිහා බලන්න ඕන ධනාත්මකව. ඒ කියන්නේ ඒකට බෑ නුපුළුවන් නොහැකි කියන ආකල්පේ නෙවෙයි. නමුත් මෙයත් පුරවැසියෙක්. අපි කියන්නේ ආබාධ තත්ත්වයේ නෙවෙයි ඉතලා පුජ්‍යලයා දකින්න. ඒකට අපිට දැන් දැක්කම මේ පහුගිය කාලේ සාම්ප්‍රදායිකව අපිට එන චාරිත්‍ර වාරිත් දැක්ක. උදාහරණයක් විදිහට කණාමුට්ටිය බිඳීම. ඊට පස්සේ ඒ වගේ සාම්ප්‍රදායික යෙදීම් තියෙනවානේ. ඒ තුලමුත් මේ ආබාධ සහිතය පිළිබඳ ඍණාත්මක ආකල්පයක් තමයි සමාජය ඇති කරලා තියෙන්නේ. දැන් වර්තමානයේ ගත්තාම සමාජ ජාල මාධ්‍ය විශාල වශයෙන් බිහි වෙලා තියෙනවා. ඒතකොට ඒගොල්ලෝ පාවිච්චි කරනවා අපිව හැල්ලුවට ලක් කරන. ඒ කියන්නේ හාස්‍යයට ලක් කරන චරිත විදියට පාවිච්චි කරනවා. සමහර විට අපි දැන් උත්තරීතර පාර්ලිමේන්තුව උනත් අපි දන්නවා කතා කරන්නේ අපහාස කියන්නේ එහෙම සාමාන්‍ය කියන ප්‍රසන්න මහත්මයා කියන සද්ද මොකක්ද කියන සමහර මම දැන් මේ කාරණා කිව්වට කමක් නැහැ. දැන් සමහර ඔබේම නාලිකාව ඇතුළට යම් යම් දේශපාලන සංවාදවලට එන දේශපාලඥයෝම කතා කරනවානේ. ඔබතුමාට ඇහෙන්නේ නැත්නම් බිහිරි විද්‍යාලයකට යන්න. පේන්නේ නැත්නම් දැක්කේ නැත්නම් අපි කරපු අන්ධ පාසලකට යන්න. එතනත් හයිලයිට් වෙන්නේ අපි. මේ කොහෙවත් ඉන්න මේ මිනිස්සු නිසා. හරි. දැන් මේ වගේ මේ ජන විඥානය ඇතුලේ සාම්ප්‍රදායික මනෝභාවය තමයි මේ එළියට එන්නේ. මම එක උදාහරණයක් කියන්නම් චතුර. මේ මම විශ්වවිද්‍යාලයේ අධ්‍යාපනය ලැබුණ කාලේ අපි අප්‍රමාණ අර්බුද වලට ලක් වුණ අධ්‍යාපනික වශයෙන් ඒවා කටින් කියන්න බැරි තරම් අනුවේදනීයයි. ඒක අත්දැකීමකදී අපි එක්තරා පීඨාධිපතිවරයෙක් ළඟට ගියා අපි පහසුකම් ඉල්ලන්න. අනේස අපිට පහසුකම් මෙච්චර මේක ප්‍රමාණවත් නෑ අපිට මේක අමාරුවෙන් කරන්නේ. අපි විභාග ශාලාවලින් එළියට දාලා අපිට අවුවේ දාලා උගන්වන්න එපා මේ යම් කාලයකට කලින් කිව්ව සිද්ධියක් මේ කියන්නේ. එතකොට ඒ පීඨාධිපතිවරයා මගෙන් අපෙන් ඇහුව කාරණයක් තිබුණා. ඊළන්දාරියා තමුසලට ඇස් දෙක පේන්නේ නැති වුණාට අපි පලිද? අපි හැවුවා සර් ඉතින් අපි පලිද? මේකට කවුද පලි චතුර? මේ සමස්ත සමාජ ප්‍රවාහය විසින් කරන සමහර තාක්ෂණික වැරදි සහ ඖෂධීය වැරදි සහ ජානමය වැරදි යාදී මේ බහුතර වැරදි ප්‍රමාණයකින් අසරණ භාවයට පත්වෙන අපි වගේ මිනිස්සුන්ට තවත් මේ සමාජයේ ඒ වගේ අර ප්‍රවේශ පහසුකම් ඇතුළේ මේ ආකල්පමය ප්‍රවේශ ඇතුළේ අපි මේ වගේ මානසික චිත්ත වේග අපයෝජනයන්ට ලක් වෙනකොට අපි කොහොමද ඉදිරියට රටක් හැටියට අපේ සංවර්ධනය රටේ සංවර්ධනයට අපි දායක වෙන්නේ. ඒ නිසා අපි තව කාරුණික ඉල්ලීමක් කරනවා. ඔබේ මනෝභාවය ලෝක ප්‍රවෘත්තාවන්ට සමගාමීව දියුණු කරගන්න කියලා. රටේ ලෝකේ පොත්පත් හොඳට කියවන්න කියලා. අපි වගේ ලෝකේ වෙනස් කරපු අය චතුර මේ ලෝකේ වෙනස් කරපු අති බහුතරයක් කුමන හෝ ආබාධ සහිත තත්වයකින් පිරෙන කෙනෙක්. ඒ වෙනස් කරපු ලෝකෙක ඔබ අතපය හොඳින් තියාගෙන අඩිය තියන අය. ඔබ ඇස් දෙකෙන් හොඳින් බලන අය. ඒ නිසා මම විශ්වාස කරනවා මේ නිසා අපේ අධ්‍යාපනයට විශාල වගකීමක් තියෙනවා චතුර. අපේ රටේ සාරධර්ම අධ්‍යාපනය නකාසිර වෙනවා වගේම අපේ අධ්‍යාපන පද්ධතිය ඇතුලේ අපිට විද්‍යාත්මකව ආමන්ත්‍රණය කරන පසුබිමක් නිර්මාණය කරගන්න. එක දවසක් හරි කළුවරේ හිටියානම් ඇස් පේන්නේ නැතුව විනාඩි 5ක් හරි හිටියානම් කන් ඇහෙන්නේ නැතුව හිටියානම් සමහරට ඔබේ තත්ත්වය තේරුම් ගන්න පුළුවන් වෙයි නේ සමහරුන්ට. මම හිතනවා චතුර. මම විශ්වාස කරනවා මම මෙහෙම කියන්නම්. අපේ ලෝකේ නෙවෙයි ඔබේ නෑදෑයට ඔබේ හිතේශයාට ඔබේ ආදරණීයයාට හෙට දවසේ යම් ආකාරයකින් දෙනෙත් නොපෙනෙන ලෝකයක් නිර්මාණය වුණොත් දෙසවන් නැසෙන ලෝකයක් මොනවා හෝ සමාජ ව්‍යසනයක් හෝ ඒක ව්‍යසනයක්කාරී තත්ත්වයක් මත නිර්මාණය වුණොත් ස්වභාවික ව්‍යසනයක් වෙන්න පුළුවන් එහෙම දේවල්. ඒ හෙට ලෝකයට ඔබේ ආදරණීයයා වෙන්න පුළුවන් ඔබ වෙන්න පුළුවන්. අඩිය තියෙන ලෝකයේ ඇතුලේ නිරුපද්‍රිතව මේ ලෝකේ ජය ගන්න ප්‍රවේශ පහසුකම ඔබේ ආදරණීයයා වෙනුවෙන් හදන්න අපි අමතක කරලා. එතකොට මේ ලෝකය හැදෙයි. ඒ නිසා ඔබට මේ මම කියන දේ තේරෙන්න නම් get into my shoes කියලා අපි කියනවා. මගේ සපත්තුවට බහින්න ඕන. ඒ මගේ සපත්තුවෙන් ඉඳලා මේ ප්‍රශ්න විග්‍රහ කරගන්න බලන්න ඕන. ඒ චතුර මේ ප්‍රශ්න අනුන්ගේ වෙන තරමට මිනිස්සු හරි දාර්ශනිකයිනේ. මේ රටේ ලෙඩුන්ට වඩා වෙද්දු වැඩිනේ. ඒකනේ ප්‍රශ්න විසඳෙන්නේ නැත්තේ. අපි විශ්වාස කරනවා තමන්ගේ ප්‍රශ්නය තව කෙනෙකුගේ ප්‍රශ්නෙට හරියටම ආමන්ත්‍රණය කරගන්නේ සපත්තුවට බහින්න කියලා. ඔබ එක මොහොතකට හරි අන්ධ වුණොත් ඔබ එක මොහොතකට හරි ශ්‍රව්‍ය සහ කතනාභාවිත කියන කාරණා එක ඔබ තත්ත්වයට පත් වුණොත් එහෙම ඔබ අතපය එක මොහොතකට අඩපණ වුණොත් එහෙම ඔබට මේ කාරණා වඩා හොඳින් ප්‍රත්‍යක්ෂ වෙයි. එහෙම තත්වයක් එහෙම මනෝභාවයක් එක මොහොතකට ඇති කරගෙන මේ අපේ ආදරණීය සහෝදරයන් දිහා බලන්න කියන ඉල්ලීම තමයි අපි ඉල්ලීම. අනිවාර්යයෙන්ම දැන් හෙට දවසේ අපි මේ ඇස් හොඳට පේනවා මම ගත්තොත් මට කන් හොඳට ඇහෙනවා අතපය කකුල් හතර කිසි කරදරයක් නැතුව තියෙනවා. ඉතින් හැබැයි හෙට දවසේ
ඔබට මට මුහුණ දෙන්න පුළුවන් මාර්ග අනතුරු සිදු වෙන්න පුළුවන්, වැඩබිම අනතුරු සිදු වෙන්නට පුළුවන්, කොහේ හරි ගමන් යානයක ගුවන් යානයක කොතනක හරි අනතුරක් සිද්ධ වෙන්න පුළුවන්. එහෙම වුණොතින් අපිට වැරදිලා හරි අද කතා කළාට හෙට දවසේ ඇහෙන්නේ නැති වෙන්න පුළුවන්, ඇස් පේන්නේ නැති වෙන්න පුළුවන්, කකුල් නැති වෙන්න පුළුවන්, අත්පා නැති වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔබට අන්න ඒ වෙලාවේදී මේ සමාජයට මුහුණ දෙන්න පුළුවන් වේද පහසුකම් නොමැති වුණොත්. අන්න එහෙම හිතලා ඔබ කල්පනා කරලා බලන්න. අද ඉඳලා අපි හැමෝම මේ හොඳට ඉන්න පුළුවන් කට්ටිය එකතු වෙලා මේ රටේ ඉන්න මිලියන 1.7ක් 6ක් විතර ආසන්න වෙන මේ පිරිසට උදව් උපකාර කරන්න, ඒ අයට අවශ්‍ය නීතිමය පසුබිම සකසන්න, ඒ අවශ්‍ය අනපනත් තුලින් ඔවුන්ට විශ්වාසය ගොඩනගන්න අපි හැමෝටම වගකීමක් තියෙනවා. මොකද ඡන්දෙදි මේ කට්ටිය ඔක්කොම අමතක වෙන්නේ නැහැ. ලක්ෂ කීයද? ලක්ෂ 12ක්. 1.2ක් කියන්නේ ලක්ෂ 12ක් විතර ඡන්ද දායක. අනිත් වෙලාවට අමතක වුණාට ඡන්ද දානකොට නම් ඡන්දෙදී ලක්ෂ 12ක් ඉන්නවා එතන. ඒ ඡන්ද ලක්ෂ 12 ඕන වෙනවා. එමන අපි හිතමු මේ අපේම සමාජයේ කොටසක් වගේම අපේ ආදරණීයන් කියලා අපිත් එක්ක එකතු වුණා අද දවසේ ආබාධ සහිත පුද්ගල සංවිධානයේ ඒකාබද්ධ පෙරමුණේ සභාපතිනිය රසාංජලි පතිරගේ මහත්මිය. ස්තුතියි. එයත් ආබාධිත කාන්තාවක්. උපතින්ම Tamanගේ පාදයක් අහිමි. ඒ වගේම අපිත් එක්ක සම්බන්ධ වුණා අද මේ අවස්ථාවේ ශ්‍රී ලංකා පොදු ජන සහකම්පන සංවිධානයේ සභාපති ප්‍රසන්න වික්‍රමසිංහ මහත්මයා. එතුමත් ආබාධිත තත්ත්වයේ ඉන්නවා. දැස් පෙනෙන්නේ නැහැ. බෙහෙන්ම ස්තුතියි ඔබට සම්බන්ධ වුණාට. ඒ වගේම අපිත් එක්ක සම්බන්ධ වුණා අද ආබාධ සහිත පුද්ගලයන්ගේ වෙල්ලස්ස සංවිධානය වෙනුවෙන් එහි සභාපති ටිකිරි කුමාර ජයවර්ධන මහත්මයා. එතුමත් ආබාධ තත්ත්වයේ ඉන්න කෙනෙක්. ඒ වගේම කිසිම අපි කියන දෙයක් ඇහෙන්නේ නැති ශ්‍රී ලංකා බිහිරි වූවන්ගේ මාධ්‍යම සම්මේලනය වෙනුවෙන් එහි සභාපති බ්‍රයන් සුසන්ත පොඩිතුවක්කු මහත්මයා එකතු වුණා. ස්තුතියි ඔබට සහභාගී වුණාට. අපිට පුළුවන් වුණා ඒ වගේම අපිත් එක්ක මේ කටයුතු හැම දෙයක්ම අපි විතරක්ම නෙමෙයි තවත් මේ වගේ පිරිසක් ඉන්නවා. ඒ අයටත් දැනුම් දෙන්න මේ කරපු සාකච්ඡා විතරි දේවල් ටික කැලුම් සමර වික්‍රම මහත්මයාගේ සංඥා භාෂාවත් එක්ක බොහොම ස්තුතියි ඔබටත් සම්බන්ධ වුණා. බොහොම ස්තුතියි. අපි වැඩසටහන අවසන් කරනවා. එහෙනම් අපි යමු මධ්‍යහන පුවත් විකාශයට.